එයා මං හිතන්නේ මට වඩා අවුරුද්දක් හෝ දෙකක් බාලයි. මං මේ ඩිසයින් කෝඩ් එකේ වැඩිපුරම අසන්න වෙච්ච වෙලාවක් තමයි මට ඒ දේ වරුනේ. ඉතින් අපේ ඉස්කෝලේ වල උගන්වන්නේ විධිමත් අධ්‍යාපනය කියන එක. ඒ වගේම මම දැක්ක සමහර හිටියා ඔය සිද්ධියෙන් පස්සේ සතේ කීපෙක විතර පස්සේ වැඩ සේරම ෆිනිෂ් වෙලා මං කැමති දේවල් ඉස්කෝලේ උගන්වන්න තිබ්බේ නැහැ. අර එක සිලබස් එකක් කියලා යන්නේ. හැබැයි ඉස්කෝලේ කියලා ඉවර කරාට එයාලා ඉගෙන ගත්ත කිසිම දෙයක් නැහැ. මේ නෝමල් ට්‍රිවිල් එක අය කෙනෙක් මට උපදෙසක් දුන්නා. ඒ වැඩේ හරියනවා. වැඩේ මාර සාර්ථකයි. මොකද ගෙවල ගන්නවා මෙතනින් ගෙවන්නේ. එහෙම කතා කරන්න පුළුවන්. කරන්න දෙයක් නැහැ. දැන් මට පිස්සුවෙන් වගේ මං ඇවිද්දා. ඒක හරියටම හරි ගියා වෙලාවේ. ඔන්න අදත් කතාවක් කරගෙන ආවට මගේ ලයිෆ් එකෙන් කතාවක්. හරි කොහොම හරි මේ කතාව තමයි මිට මාස කීපයකට කලින් අපි ගියා ෆොටෝෂූට් වැඩකට. ඒ කියන්නේ ඒ ෂූට් එකේ දෙවෙනි දවස් තමයි අද. අයියෝ කොහෙන් බොස් අපුලුවන් කොහොමද දැනෙන්නේ වට නෑට පස්සේ ඕන නෑ නෑ තව try කරලා බලන්න නේද. ඔන්න ඔය විදිහට තමයි මේ ප්‍රොජෙක්ට් එකේ වරුනේ. මේක ඉවරුණා කිව්වට මේක මාස ගානක ප්‍රොජෙක්ට් එකක්. මෙහෙම පොඩියට කිව්වට හරි. ඉතින් මිහිරිනි අක්කා සෑහෙන මහන්සියක් දුන්නා මේක ඉවර කරන්න හරියට. ඒ වගේම අපි දෙන්නත් සති ගානක් තිස්සේ මහන්සි වුණා මේ වැඩේ ෆිනිෂ් කරන්න. ඒ වගේම ඩිසයින් එකේ 23 බැච් එකේ ජූනියර්ස් ටිකත් අපිට උදව් කරා මේ වැඩේ හරියට කරන්න. මේක මට මාරම අලුත් ඉති එක්ස්පීරියන්ස් එකක්. ඉතින් අපි ගාලකොටුවට ගිහිල්ලා ලස්සන ගෙස්ට් හවුස් එකක නැවතිලත් ඉඳලා දවස් දෙකක් ෆොටෝෂූට් එක කරලා ලස්සන අත්දැකීම් ගොඩක් අරගෙන ඇවිල්ලා ඊට පස්සේ ෆැෂන් බ්‍රෑන්ඩ් එකේ වීඩියෝ එකක් හදලා අන්තිමට ෆයිනල් ප්‍රසන්ටේෂන් එකේ ප්‍රසන්ට් කරන්නත් උදව් කරා. ඉතින් මෙහෙමයි මේ ප්‍රොජෙක්ට් එක ඉවර වුණේ. ඉතින් ජීවිතේ හරි පුදුමාකාරයි. පොඩි හමුවින් වගේ ජීවිතේ ලොකු වෙනස්කම් කරනවා. ඉතින් කොහොම හරි මෙන්න මේකෙදි මට හම්බුණා ඒකට පොඩි අපි කරන්න ආවා මල්ලි කෙනෙක්. එයා මං හිතන්නේ මට වඩා අවුරුද්දක් හෝ දෙකක් බාලයි. කොහොම හරි එයා තමයි පොඩි අපි කරන්න ආවේ කැමරාවකුත් අරගෙන. මං වීඩියෝ ග්‍රැෆි කරන්නේ මගේ ෆෝන් එකේ තමයි කරේ දවස්වල. කොහොම හරි මට දැන් අලුත් මට කැමරාවකින් ෆොටෝ ගන්නත් ආසාවක් තිබ්බා. එකපාරක් ෆොටෝ ගැහුවා අපේ කැම්පස් එකේ වැඩකට. කොහොම හරි මට ආසාවක් ආවට ඉගෙන ගන්න මේ ෆොටෝ එක කොහොමද නිකන් කැමරාව මං වැඩි පාවිච්චි කරන්නේ නැහැ. අනිත් අපේ මොඩල් ෆ්‍රෙඩි වෙන අතරේ මං පොඩ්ඩක් ගියා එක කයියට වැඩිලා මං අහගත්තා කොහොමද මේ පොඩ්ඩක් මට කියලා දෙන්නකෝ මල්ලි මේ මං වැඩි තන්නේ. පොඩ්ඩක් කියලා දෙන්න මං ආසයි කියලා ඇහුවා. ඉතින් එයාත් හරි ආසයි උනන්දුවෙන් කියලා දුන්නා. එයා ටියුටෝරියල් වගේ YouTube එකෙන් අරගෙන මට පෙන්නුවා. මෙන්න මෙහෙම කරන්නේ අපර්චර් එක මෙහෙම මෙන්න ලයිට්ස් හදාන්න මෙහෙම මොනවද තිබ්බේ තව ගොඩක් තිබ්බා. හරිද? ඔන්න ඔය විදියට එයා මට කියලා දුන්න සේරම. එයා හරි ආසයි මට කියලා දුන්න සේරම. මොකද මාත් අහන් හිටියා. ඔය සිද්ධියෙන් පස්සේ සතේ කීපෙක විතර පස්සේ වැඩ සේරම ෆිනිෂ් වෙලා අපි දෙන්න ගියා මොන හරි කන්න හරි මොකක් හරි ගියපු වෙලාවක රිතෝන්නේ මට කිව්වා මට ඔයාගෙන මාර සතුටුයි. වා කිසිම ලෝකෙම නැතුව අර මල්ලි කෙනෙක්ගෙන් අහගත්ත දන්නේ දෙයක්. ඒක මං ඒ වෙලේ දැක්කා. ඒක නෝමලි කට්ටිය මං දැකලා නැහැ එහෙම කරනවා. ඒක මාර නයිස් වාගේ කියලා මට කිව්වා. ඇත්තටම මට ඒරේ තේරෙන්නේ නැහැ වැඩි. ඒ කියන්නේ ඊට කලින් මට වැඩි දැන තිබ්බේ නැහැ එහෙම එකක්. හැබැයි එයා කියද්දි මට තේරුණා ඇත්තටම වුණේ මට ඒ වෙලේ වරුනේ මට ෆොටෝ එකක් ගන්න කැමරාවෙන් ෆොටෝ එකක් ගන්න ඉගෙන ගන්න විතරයි මට කියලා වුණේ. පොඩ්ඩක් අහගන්න. මට අදාළ වුණේ කවුද ඉන්නේ කියලා අදාළ වුණේ නැහැ. මට ඇත්තට එයාගේ වයසවත් මතක තිබ්බේ නැහැ. එයා මල්ලි කෙනෙක් කියනවා මට අමතකුණා නැහැ. මට දැනුනේ එයා මට වඩා සීනියර් කෙනෙක් වගේ. මොකද කැමරාවකින් ෆොටෝ ගන්නවා මට වඩා හරියක් දන්නවා කියලා මට දැනුනේ. කොහොම හරි මම මේ කියන්න හදන්නේ ඉගෙන ගැනීම ගැන තමයි අද කතාව. ඉගෙනීමේ කලාව ගැන තමයි අද වීඩියෝ එකේ මාතෘකාව. එහෙනම් පටන් ගමු නේ. හයි ඉතින් ඔයා මේ channel එකට අලුත් නම් හයි මම CPO. අපි මේ channel එකේ කතා කරනවා ඔයාගේ life එක next level එකට යන්නේ කොහොමද කියලා. ඉතින් මගේ experience එක්ක මම ඉගෙන ගත්ත දේවල් ගොඩක් ඔයාලට ඉස්සරහට බලා ගන්න පුළුවන් වෙයි. අද කතා කරමු ඉගෙනීමේ කලාව. art of learning. ඇත්තටම අපි ඉස්කෝලේ යනවානේ. අපි ඉස්කෝලේ යන්නේ ඉගෙන ගන්න නේද? අපිට කියනවා දෙමාපියෝ කියනවා හොඳට ඉගෙන ගන්න. ඉස්කෝලේ ගිහලා හොඳට ඉගෙන ගන්න, උපාධියක් ගන්න, ඒ level වල පාස් වෙන්න අන්න එහෙම. මොකද ඉගෙන ගන්න තරමට ඔයාට ඉස්සරහට යන්න පුළුවන්. ඇත්ත. ඒ වගේම මම දැක්ක සමහර හිටියා හැබැයි ඉස්කෝලේ ගිහලා ඉවර කරාට එයාලා ඉගෙන ගත්ත කිසිම දෙයක් නැහැ. මෙලොවදා කියන ගත්ත දේවල් නැහැ. මම දැක්කා ඒ වගේම යාලත් කිව්වා. අපි ඉගෙන ගත්ත දෙයක් නැහැ කියලා. කොහොම හරි ඇත්තටම එයාලට ඉගෙන ගන්න දේවල් එතන තියෙන නැතුව ඇති. මොකද අපි හැමෝම කැමති දේවල් වෙනස් නේද? දැන් අපේ ඉස්කෝලෙන් කියනවා විධිමත් අධ්‍යාපනය. ඒ කියන්නේ ඉස්කෝලේ වගේ දැන් අර විධිමත් හදපු දෙයකට කියනවා විධිමත් අධ්‍යාපනය කියලා. ඒ වගේම අවිධිමත් අධ්‍යාපනය කියලා තව එකක් තියෙනවා. කොටස් දෙකක් තියෙනවා. ඉතින් අපේ ඉස්කෝලේ වල උගන්වන්නේ විධිමත් අධ්‍යාපනය කියන එක. එයාලා විෂය නිර්දේශයක් හදලා
දීලා තියෙනවා. ඒ වගේම ඇකඩමික්ස් වල මෙන්න මේ පාඩම් කරන්න මෙන්න මේ කොටස් ටික කවර් කරන්න කියලා දාලා තියෙනවා. ඉතින් ගුරුවරයෙක් උගන්වනවා. ඉතින් ඒ ටික පාඩම් කරා පේපර් එක ලිව්වා. ආට පාස් වෙන්න පුළුවන්. හැබැයි සමහර ඉන්නවා එයාට මේවා වැඩි සෙට් නෑ. අයියෝ මං කැමති නෑ මේවට බෑ. මං සාමාන්‍ය සයන්ස් පැත්තට වැඩිපුර කැමති. මං ආසයි. අර මං හොබියක් විදිහට ගෙනන්න මාර ආසයි. තරු ගැන හොයන්න මම මාර ආසයි. ලස්සන කතා තියෙන සත්තු ගැන, ගස් ගැන, විශ්වය ගැන මාර ලස්සන කතා තියෙනවා. මං ඉස්සර ආසාවෙන් හෙව්වා. ඕලෙවල් ඉවරලා මම මාර ආසාවෙන් හෙව්වා. ඒ ලෙවල් යනකොට සයන්ස් කරන්න යනකොට මං හිතාගෙන ගියේ මං අර ඉගෙන ගත්ත ඒවා ගොඩාක් තියෙන. හැබැයි බලද්දි එතන ලිමිට් වෙච්ච ටිකක් තමයි විස්තර ගොඩාක් තිබ්බේ. කට පාඩම් කරන්න තිබ්බේ, පාන විස්තර කරන ගොඩාක් තිබ්බා. ඉතින් මට වැඩි සෙට් වුණේ නැහැ ඒකල. කොහොම හරි මං කියන්න හදන්නේ ඉස්කෝලේ කාලෙදී ගොඩක් අයට සමහර අයට එයාලා කැමති දේවල් ඉගෙන ගන්න තිබ්බේ නැහැ. එයාලා ඉගෙන ගන්න අදක්ෂයි නෙමෙයි එතනින් කියන්නේ. එයාලට කැමති දේවල් එතන ඉගෙන ගන්න නැහැ. අන්න එහෙම. ඉතින් විදිවත් අධ්‍යාපනයේ පැනපු කට්ටිය සමහර දේවල් මම දැක්ක ලස්සන ඉගෙනගෙන ගොඩක් උඩ තැන් වලට ඇවිත් ඉන්නවා. විදිවත් අධ්‍යාපනය කියන එක හොඳයි. හැබැයි මම පර්සනලි කැමති අවිධිමත් අධ්‍යාපනය කියන එක. මොකද මම කැමති දේවල් ඉස්කෝලේ ගන්න තිබ්බේ නැහැ. ඒ වගේම කැම්පස් එකේ හරි අඩුවෙන් තිබ්බේ මම කැමති දේවල් ඉගෙන ගන්න. ඉතින් ඒ නිසා මම තීරණය කරා මම තනියෙන් හොයා ගන්නවා. මම තනියෙන් ඉගෙන ගන්නවා. ඒකයි මම self study කරන්න පටන් ගත්තේ. මම කැමති පොත් ටික. ඒ වගේම මම කැමති චරිත ගැන මම අධ්‍යයනය කරනවා. මෙන්න මේක අවිධිමත් අධ්‍යාපනය. අර එක සිලබස් එකක් කියලා යන්නේ. අපි කැමති දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම ඒක ලයිෆ් එකට ඇප්ලයි කරලා බලන්නත් පුළුවන් අපිටම. ඉතින් මම මගේ එක්ස්පීරියන්ස් එක අනුව මම පහුගිය අවුරුදු 3-4ම වෙන් කරේ මෙන්න මේ දේ කරන්න. මේ වැඩේ හරියනවා. වැඩේ මාර සාර්ථකයි. මොකද මම මේ කරන හැම වැඩක්ම මම මේ කරන වීඩියෝ පවා මම කතා කරන විදිය මේ මයික් ගැන ඉගෙන ගත්ත දේවල් හැමදේම ඉගෙන ගත්තේ. ලයිටිං බැලන්ස් කරන විදිය, ෆොටෝග්‍රැෆි, වීඩියෝග්‍රැෆි මේ හැමදේම තනියෙන් ඉගෙන ගත්තේ. කවුරුත් කියලා දුන්නේ නැහැ. කෝස් එකක් කරෙත් නැහැ. තනියම YouTube හෝ නැත්නම් වෙන කෙනෙක්ගෙන් අහගෙන ඕන දෙයක්. ඉතින් මේක තමයි අවිධිමත් අධ්‍යාපනය. ඔයාට ගුරුවරයෙක් කියලා එක්කෙනෙක් නැහැ. ඔයාට ඕනම තරම් ගුරුවරයෙක් වෙන්න පුළුවන්. ඒක මල්ලි කෙනෙක් වෙන්න පුළුවන්. නැත්නම් නිකන් පාරේ වැඩ කරන කෙනෙක් වෙන්න පුළුවන්. මම කියන්නම් සිද්ධියක්. ඔන්න මට මතක් වුණා මං ඌබේ එකක් දාපු කතාවක්. කවුරු තව කතාවක් අහන්න පුළුවන් ඔයාට. මේක ලස්සන කතාවක්. ඔන්න මං ඌබේ එකක් දැම්මා අපේ යාළුවෙක්ට වැඩක් කරන්න ඇද. කියන්නේ යාළුවගේ බෝඩි මේ ඉඳන් ගෙදරට බඩුව අරන් යන්න වරුණා. අපි හිතුවා සූට් කේස් එකකට දාගෙන පටන් යන්න. හැබැයි මගදී අපිට තේරුණා වැඩේ හරියන්නේ නැහැ. අපිට තේරුණා මගදී මේ පවන වැඩේ. ඊට පස්සේ අපි තීරණය කරා ඌබේ එකක් දාමු කියලා යාළුවා හෙව්වා. නම් ඌබේ එකක් දාන්න කියලා මම වැඩේ දාගෙන ඉතින් යාළුවට ඌබේ ඇප් එක තිබ්බේ නැහැ. මං ඇප් එක දාගෙන ඔන්න වාහනේ දැම්මා. මගේත් පළවෙනි ඌබේ එක. හරිද? කොහොම හරි ඊට පස්සේ වාහනයක් ආවා. එයත් අවුලක් නැහැ ෆ්‍රෙන්ඩ්ලි වගේ ඩයල් එක. ඊට පස්සේ බඩු ටිකක් පැටේකුවා. යාළුවා පිටිපස්සට නැග්ගා. මට නගින්න උනේ ඉස්සරහට. ඉතින් දැන් මං ඉස්සරහට නැගලා දැන් ඩ්‍රයිවර්ත් තියෙනවා දැන් යනවා. මං හිතන්නේ ගමන මං හිතන්නේ පැයක් විතර යන්න තියෙනවා ගමන. පැයක් විතර යන්න තියෙනවා. දැන් මේ යන ගමනේදී ගෝල් බිල් වගේ ඉන්න හොඳ නැහැනේ. දැන් මොනක් හරි නිකන් ඩ්‍රයිවර්ත් මෙතන ඉන්නවා නිකන් හරි නැහැනේ. ඉතින් මං ඊට පස්සේ දැන් ඕන්නම් ආට ඉන්න පුළුවන් ඇති. දැන් මට හරි නෑ. හරිද? ඊට පස්සේ මං ඇහුවා මේ කොහොමද දවසම 6 දිව්වද කොහොමද කියලා මං ඇහුවා. එයා කිව්වා නෑ මේ පළවෙනි අවුඩ එක වා තමයි දැන් මේ හරිද? මං දෙවරේ ඔෆිස් එකේ ගිහිල්ලා මේ හවුස් වරේ තමයි ඔය ආවේ. ඔන්න වාගේ තමයි පළවෙනි ඕඩේ. ඉතින් මට තේරුණා මෙයා කියපුදී මෙයා පොඩ්ඩක් කතාවට බර කෙනෙක් කියලා. ඊට පස්සේ එයාම මගෙන් ඇහුවා මගේ ෆෝන් එක දැකලා මගේ ෆෝන් එකේ තිබ්බා ඉරි වගේ කියලා. වීඩියෝ කරලා රත් වෙලා ස්ක්‍රීන් එක ඩැමේජ් වෙලා කොහමරි කොළ පාට ඉරිකින් තියෙනවා. ඊට පස්සේ එයා කිව්වා ඉරි ගිහිල්ලා නේද මේ ඔක දාන්නවත් තැනක් දන්නවා වගේ යාළුවෙකු මේ ඉන්නේ ඕන්නම් නම්බර් එක දෙන්නම් කියලා කිව්වා. මට තේරුණා මෙයා පොඩ්ඩක් කතාවට බරයි හරි වැඩේ හරි. ඕන්නම් දිගටම කතා කරලා යන්න පුළුවන් කියලා අවුලකුත් නැහැ. මං කන්වර්සේෂන් එක දිගටම කරගෙන ගියා. කොහොම හරි මේ ගමනේදී වෙච්ච දෙයක් තමයි මෙයා කලින් වැඩ කරපු තැන ගැනයි මෙයා ජොබ් කරපු තැන ගැනයි ඊට පස්සේ මෙයා එතනින් ඌබර්ස් කරන්න ආපු ගමනයි ඒ වගේම ඌබර්ගේ හැම රහසක්ම මෙයා මට කිව්වා. හැම රහසක්ම ඌබර්ගෙන් හොර සල්ලි හොයන හැටි කොහොමද හැමදේම මට කිව්වා. ඒ වගේම ඌබර්ගේ යූස් කරද්දී මොනවාද රහසිගත ටිප්ස් මොනවාද මේ හැමදේම මෙයා මට කිව්වා. ඉතින් කොහොම හරි ඔන්න ඔහොම තමයි වුනේ. ඔන්න අවිධිමත් අධ්‍යාපනය එක තැන. මොකද ඔයාට ගුරුවරු හම්බ වෙන එක පැතිවලේ. ඉගෙන ගන්න කියන එක ලිමිට් එකක් නැහැ. මොකද මං අහලා තියෙනවා කතාවක්. මෙන්න මේකෙදි කතාවේ තිබ්බේ මොකද්ද මට මතක නෑ කතාවේ තිබ්බේ. ඔයාගේ ඇත්තම අධ්‍යාපනය පටන් ගන්නේ ඉස්කෝලේ ඉවර වුණාට පස්සේ. ඇත්ත තමයි අපි ඉස්කෝලෙන් අර ලිමිට් වෙච්ච දෙයක් ඉගෙන ගන්නවා. හැබැයි ඇත්තටම සමාජය තමයි ඉගෙන ගන්න ගොඩක් දේවල් තියෙන්නේ. ඔන්න ඔය එක අවස්ථාවක්. ඔන්න තවමට එක අවස්ථාවක් මතක් වුණා. එකයි හරිද? එකයි කියන්නේ හරිද? හම්බෙන්නේ නෑනේ. එක කතාව කියන්නේ කොහරි මෙන්න මේක අපිට ෆස්ට් ඉයර් එකේ හම්බෙච්ච වැඩක් කරා. අපිට තියෙනවා ඩිසයින් කෝඩ් කියලා එක්සිබිෂන් එකක් කරන්න. ඇත්තටම මේක හැම වෘතෙම තියෙන එකක් ඩිසයින් කෝඩ්.
තේ එකක් බිස්කට් එකක් කන ලෑස්ති වෙන්න ලස්සන කතන්දරයක් බලන්න. එහෙනම් පටන් ගමු. 2022 ඒ කියන්නේ ගිය අවුරුද්දේ නොවැම්බර් මාසේ. අපේ බැච් එකට බාර වුණා ලොකු වැඩක්. නොවැම්බර් 25 වෙනිදා ඉන්ටිග්‍රේටඩ් ඩිසයින් ඩිපාර්ට්මන්ට් එකෙන් ඩිසයින් කෝඩ් කියලා එකක් කරන්න යනවා කියලා අපිට දැනුම් දුන්නා. ඩිසයින් කෝඩ් ඒ මොකක්ද? මුලින්ම අපිත් ඒ ගැන දැනගෙන හිටියේ නෑ. ඩිසයින් කෝඩ් කියන්නේ සරලවම කීවොත් එක්සිබිෂන් එකක්. ඉන්ටිග්‍රේටඩ් ඩිසයින් ඩිග්‍රී එක ෆලෝ කරන ස්ටුඩන්ට්ලා කරපු වැඩ ෂෝකේස් කරන්න තමයි මේ එක්සිබිෂන් එක ලෑස්ති කරන්නේ. ඒ වගේම ඩිසයින් සයිට් එකට ඉන්ට්‍රස්ට් එකක් තියෙන අය වෙනුවෙන් වර්ක්ෂොප්ස් එකක් ලෑස්ති කරලා තියෙනවා. ඒ කියන්නේ අපිටත් පුළුවන් මේකට ලෑස්ති වෙලා ඉදිරිපත් වෙලා අලුත් දේවල් ඉගෙන ගන්න. අපි තමයි එතකොට ජූනියර්ස්ලා. පුංචිම බැච් එක. එතකොට ජූනියර්ස්ලා තමයි අර බිම් මට්ටමේ එහෙට මෙහෙට දුවන වැඩ හම්බෙන්නේ. බඩු වදින වැඩ හම්බෙන්නේ. හරිද? ඉතින් මට බාර වුණා වැඩක් ලොකු බැනර් එකක් print කරලා ගෙන්න ගන්න. ඒක තියෙන්නේ මං හිතන්නේ print shop එකේ නම්බර් එක දුන්නා. මෙන්න මෙතන තැන තියෙන්නේ පොඩ්ඩක් ගිහින් බැනර් එක අරන් යන්න කියලා මට බාර වුණේ. පරද්දී ඒක කිලෝමීටර් 20ක් විතර ඈත තැන. යණ්ඩයි එන්නයි සේඩෝ මං දැන් Uber app එක ගැන මං දන්නේ නැහැ ඒ කාලේ. අහලා තිබ්බට යස් කල්ලා තිබෙන මන්ද හෙන කන්ෆියස් උදේවරද මට වැඩේ බාරදුන්න එන්න තැන තියෙන ගිහින් අරන් එන්න අන්තිමට මම යන්න දන්නේ නැහැ මං හෙන කන්ෆියස් වෙලා දවල් 12 වෙද්දී ඒ බැන එක ගෙනලා ගහන්නත් ඕන දැන් මං උදේ 8 විතර ගිහිල්ලා දැන් මගේ ඔළුව ගිනි අරන් තියෙන දැන් මොකද කරන්නේ මං කට්ටින් ඒව මොකද කරන්නේ අර කිව්වා මේ උබේ දාන්න නැත්නම් පිම්මියක් දාන්න කිව්වා මං බැලුවා ඉතින් ලෝරියක්වත් එපා ලොකු බැන එකක් ගෙන්න ගන්න උබස් නැහැ මං දැන් හෙට දුවනවා මෙහෙට දුවනවා මොකුත්ම නැහැ මං මේ ඩිසයින් කෝඩ් එකේ වැඩිපුරම අසන්න වෙච්ච වෙලාවක් තමයි මම මේ ලොකු බැනර් එක ගෙන්න ගන්න. ඒ කියන්නේ බෑක්ඩ්‍රොප් එක ඩිසයින් කෝඩ් කියලා ලොකුවට ගහලා තියෙන මේ බැනර් එක අපේ එක්සිබිෂන් ස්පේස් එකේ පිටිපස්සෙන් ගහන්න ලොකුවට. මම හිතා රුපියල් 50000ක ප්‍රින්ටිං කොස්ට් එක. හරිම කන්ෆියුස් වෙලා හිටියේ ඔළුව ගිනි ගන්නවා කියන්නේ දැන් මං අපේ ලෙක්චරර්ට කියන්න බෑ මට බැරි වුණා කියලා. දැන් එහෙම ඩිසොයින් කරන්නත් බෑ මං හරි ඔලෙන් හිටියේ. ඊට පස්සේ මං දැන් ඔහෙම යනකොට මං දැන් කරන්න දෙයක් නැහැ. දැන් මට පිස්සුවෙන් වගේ මං ඇවිද්දා. අපේ කැම්පස් එකේ හිටියා ට්‍රිවිල් අංකල් කෙනෙක්. ට්‍රිවිල් එක අංකල් නෙවෙයි අයියා කෙනෙක් හිටියේ. කොහොම හරි එයාගෙන් ඇහුවා මේ වාහනයක් දන්නේ නැද්ද ලොරියක් හය කරන්න දන්නේ නැද්ද මේ මට බැන එකක් ගන්න තියෙනවා මොකුත් දන්නේ නැද්ද තරක් කියලා. මොකද එයාලා නොමලේ දන්නේ නැතිනේ කියලා මං ඇහුවේ. ඉතින් එයා කිව්වා නෑ එහෙම නම් දන්නේ නැහැ මේ වෙලාවේ කොහෙද හොයාගන්නේ ඉක්මනට කියලා. ඕනේ ඉතින් ඇත්තනේ. මටත් දැන් නවුලකින් ඉන්නේ. ඒ වෙලේ එයා කිව්වා මේ මල්ලි පොඩ්ඩක් මේක බලන්න. ඉතින් ඔයාට පුළුවන් එතෙන්ට කෝල් එකක් දීලා එතනින් මේ print shop එකට කෝල් එකක් දීලා බලන්න එතනින් වාහනයක් කතා කරලා එවන්න කියලා. ගෙවල ගන්නවා මෙතනින් ගෙවන්න. එහෙම කතා කරන්න පුළුවන්. දැන් ඉතින් මොකද නෝවල් print shop එකකට ඕන තරම් තියෙනවා වාහන. ඕන යලගාවත් වාහනයක් තියෙන්න පුළුවන්. ඉතින් මට ඇයි හිතුන්නේ නැද්ද කියලා මට තේරුණා ඒ වෙලේ. මොකද මම කැම්පස් එකකට ගන්න හොඳ විභාග පාස් වෙලා ආපු හොඳ දක්ෂයි කියලා කට්ටිය හිතන කෙනෙක්. ඒ වගේම මගේ යාළුවෝ ගොඩක් හිටියේ. යාළුවත් මං හා සමාන කට්ටියනේ. හැබැයි මං අතරමං වෙලා ඉන්න වෙලාවේ ඒ නෝවල් ට්‍රිවිල් එක අය කෙනෙක් මට උපදෙසක් දුන්නා. ඒක හරියටම හරි ගියා වෙලාවේ. මං ඒ විදිහටම කෝල් එකක් දීලා කතා කරලා බැලුවා. වැඩේ ඕකේ වුණා. එයාලා වාහනයක් වෙලා ඒකට දාලා එවුවා. ඉතින් ඔන්න ඔහමයි. අපේ ලයිෆ් එකේ ඇත්තටම පාඩම් කියන දේවල්, ඒ කියන්නේ ඉගෙන ගන්න දේවල් ඕන තරම් තියෙනවා. එයා වැඩි හිටියෙද්ද නැත්නම් ඉගෙන ගත්තේ නැති කෙනෙක්ද නැත්නම් අය කවුද? ඌපදුවන කෙනෙක්ද, මල්ලි කෙනෙක්ද? අදාළ නැහැ. පාට දෙයක් ඉගෙන ගන්න ඕන නම් ගුරුවරයෙක් කොහෙන් හරි හම්බෙයි. ඕනම දෙයක්. ඉතින් ඔය මගේ ලයිෆ් එකේ හම්බෙච්ච දේවල් ගොඩක් ඒ වගේම මට YouTube බේනුම් මම ඉගෙන ගත්ත ගොඩක් දේවල් මට සමහර වීඩියෝස් වල මගේ කටි කියලා තිබ්බා මගේ මෙන්න මේ වීඩියෝ එකේ චූටි අවුලක් තියෙනවා පොඩ්ඩක් හදලා බලන්න කියලා කියනවා. ඒ වගේ සමහර ඒවා කිව්වා වාගේ මේ වීඩියෝ එකේ ස්ටයිල් එක චුට්ටක් වාගේ වයිබ් එකට ගැලපෙන්නේ නැහැ. චුට්ටක් බලමුද කියලා කිව්වා. ඒ වගේ ගොඩක් මට කට්ටිය කියලා තියෙනවා මේ හැම දෙයකින්ම මං චූටි හරි දෙයක් හදාගත්තා. ඉතින් ඔහොම තමයි. ඉගෙන ගන්නවා කියන්නේ එක්සෑම් කරන එකවත් උපාධියක් ගන්න එකවත් නැත්තම් අන්න ඒ එකක්වත් නෙමෙයි. ඒවත් ඉගෙනීමේ කොටස් තමයි. හැබැයි ඇත්තටම ඉගෙන ගන්නවා කියන්නේ මොකද්ද? ඔයාගෙන් අහලා බලන්න මම පොඩි කතා ටිකක් කිව්වේ. ඔයාගෙන් අහලා බලන්න මොකද්ද ඔයාට තේරුනේ? ඇත්තටම ඉගෙන ගන්නවා කියන්නේ මොකද්ද? වෙන කෙනෙක් උපාධියක් ගන්නකොට කැම්පස් ගිහලා උපාධියක් කරන් ෆිනිෂ් කරද්දී ඔයාට පුළුවන් ජීවිත සරසවියෙන් උපාධි කීපයක්ම ගන්න. අද වීඩියෝ එකේ කතාව කොහොමයි? ඉගෙනීමේ කලාව ගැන තමයි මගේ එක්ස්පීරියන්ස් එක ඔයාලත් එක්ක ෂෙයා කරගත්තේ. ඔයාලට මේ වීඩියෝස් දෙකෙන් බලා ගන්න පුළුවන් මම ජර්නලින් ගැන කරපු වීඩියෝස් දෙක මගේ කතාව බලන්න පුළුවන්. අද ගිහලා එන්න. බයි. මට එන්න. බයි.